ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම SL find everything කියන තවත් එක් අලුත් වීඩියෝ එකකට. අද වීඩියෝ එක ඉදිරිපත් කරන්නේ කොහොමද පොල් කටු වලින් තවත් එක් අලුත් නිර්මාණයක් හදාගන්නේ කියලා. මම ඔයාලට ඉදිරිපත් කරන මෙන්න මේ මගේ අතේ තියෙන නිර්මාණය කොහොමද ගෙදර ඉඳගෙන පහසුවෙන් හදාගන්නේ කියලා. මේ නිර්මාණය හදන්න මුල සිට බලා ගන්න වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න. ඒ වගේ තමයි ඔයාලා තාම මේ channel එකට subscribe කරලා නැත්නම් පාලින් තියෙන රතු බටන් එක බලලා මාව subscribe කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. අපිට අවශ්‍ය වෙනවා ඉවතරන පොල් කටු කිහිපයක්. ඒ වගේම තමයි මේ Epipix කියන ගම් වර්ගය හෝ Super Glue කියන ගම් වර්ගය අපිට අවශ්‍ය වෙනවා. permanent marker එකක්, sandpaper, jewelry reserve එකක්. මේක අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. මේක මිනි ගයින්ඩරයක්. ඒ වගේම පොල් ලෙටටු කිහිපයක්, paper cutter එකක්. Okay, start the mission. මේ පොලිෂින් ක්‍රියාවලිය නිවැරදි ලෙස බලා ගන්න ඕන නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දානවා. මගේ වීඩියෝ එකක් තියෙනවා. ඒකට ගිහලා ඔයාලට බලන්න පුළුවන්.
හරි මුලින්ම මේ රෝදේ අපි කොටස් ටික අලවා ගැනීම සිදු කරනු ලබනවා. මෙහිදී අපි සෙන්ටිමීටර් 1.5ක් පමණ විස්කම්භයේ තියෙන රවුම් දෙයක් කපා ගැනීම තමයි සිදු කරනු ලබන්නේ. අනතුරුව මේ දෙක මෙහිම තියලා අපි අලවා ගැනීම සිදු කරනු ලබනවා. මෙහිදී අපි කුඩා ඉරටු කැබලි 6ක් පමණ භාවිතා කරලා අපි දාන නිර්මාණයේ වහල කොටස සාදා ගැනීම සිදු කරනු ලබනවා. මෙහිදී ඉරට්ට තියලා අපි ඉරට්ට ගානට කපාගෙන අපි මේ හදන කරත්තේ ඇක්සලේ සාදා ගැනීම සිදු කරනු ලබනවා. අනතුරු ඇක්සලයට රෝද දෙක සම්බන්ධ කර ගැනීම සිදු කරනු ලබනවා. අනතුරුව කරත්තේ වහලේ කොටස අපි මේකට සවි කරගන්න ඕනේ. අපිට මේ කොටස වැදගත් වෙනවා කරත්තේ පිටුපස නගින කොටස සාදා ගැනීමට. අනතුරුව ඒ කොටස පිටුපස සවි කළා පඩි පෙළවල් දෙකක් ආකාරයට මේ දෙක අලව ගන්න ඕනේ. අපි කපාගත්ත පොල් කටු දෙක. මේ තමයි අපි හදපු නිර්මාණයේ අවසානය. මේ වගේ නිර්මාණ හදන්න ඉදිරියටත් බලන්න SL Finder channel එක subscribe කරලා තියාගන්න.